මොකද බල්ලෝ කෑ ගහන්නේ? මොකද බල්ලෝ මෙහෙ අහන්නේ? මං ආවේ බතට ප්‍රශ්නයක් විසඳලා. මොකෝ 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 මේ? මේ උඹ අර මගේ අරන් ආපු ෂර්ට් එක දියන්කෝ බං. හෙට පාටිය. යකෝ ඒක ඉන්නන්න මේ මරා ගන්නවා කියනවද? මෝඩයෙක් නේ ඔයා. නෑ බං මේ අම්මා බයිනවා බං ෂර්ට් එක නෑ කියලා. මං ඒ ප්‍රෙෂර් එක පිට ආවේ. උඹේ ළඟට ආව එක නැතුව ගියා. ෂර්ට් එක නේ, ෂර්ට් එක දෙන්න, ෂර්ට් එක දෙන්න, ෂර්ට් එක අම්මට ෂර්ට් එක මචං හෝදලා දැලේ දාලා තියෙන්නේ. වේලුණාට පස්සේ හෙට හිමින් සැරේ ගෙනල්ලා දෙන්නම්. මේ හෙට හවස පාටිය බං, හෙට ගන්න පුළුවන් ඉන්ෂුවර් එක. ගන්න පුළුවන්, ගන්න පුළුවන් පොඩ්ඩක් ගිහින්. එහාන්, එහාන් පොඩ්ඩක්. හෙලෝ එහාන්. කොහෙද ඉන්නේ? ගෙදර, ගෙදර. ආ වරේ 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 මං ගෙදර, මං ගෙදර. වරේ වරේ. මොනවද කියන්නේ? නෑ බං මේ උගේ ෂෝටක් මා ගාව තියෙනවා. ඌ ඒක ගන්න එනවා කිව්වා. මං කිව්වා වරෙන් කියලා ගෙදර ඉන්න හින්දා. ආ පෝ මොකද්ද බං? ඇඳුම් දෙක තුනක් ගනින්කෝ අනුන්ගේ වැඳ ඇඳින්නේ. ලැජ්ජ නැද්ද බං? හරි හරි බං, ඉතින් ඒක මොකද්ද යාළුවනේ ෂෙයා කරන් යන්න කියලා එහෙම ගහන්නේ. මේ එක්කම හරි ෂර්ට් එක දියා මං ගෙදර ගෙනල්ලා වේලා ගන්නම්. පිස්සුද එහෙමවත් දෙන්න පුළුවන්ද? මං හිමින් සැරේ වේල්ලා ගෙනත් දෙන්නම්. ආ අර එහානුත් එනවා. ඒ මේ මට පරක්කු වෙනවා ඉක්මනට ෂෝට් දීපන්කෝ. බල්ලෝ මේ මූ ඇඳන් ඉන්නේ මගේ ෂර්ට් එකනේ. යකෝ තෝ ඇඳන් ඉන්නේ මගේ ෂෝට් එක බල්ලෝ. යකෝ තෝ ඇඳන් ඉන්නේ මගේ නැති වෙච්ච ජොකානේ. වලංචියේ.